ටීවී වල backlight LED check කරනවා වගේම සහ අනිකුත් LED check කරනවා වගේම ඔයාලට Zener diode වලත් voltage එක check කරගන්න පුළුවන්. ආයිබෝවන් ඔයාලා හැමෝටම ඔයාලට මතක ඇති මම මේ LED bulb tester එක හදන හැටි සම්පූර්ණ වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඒ වීඩියෝ එක ඔයාලට බැලුවේ නැත්නම් මේක හදාගන්න හැටි සම්පූර්ණ වීඩියෝ එක link එක මම මේ වීඩියෝ එක පහලත් දාලා තියන්නම්. නැත්නම් මම මේ උඩින් දාන්නම් එතනින් ගිහිල්ලත් ඔයාලට මේ LED bulb tester එක හදාගන්නේ කොහොමද කියලා එතනින් සම්පූර්ණ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන් වෙයි. සහ මේ වීඩියෝ එක end screen එකෙත් මම දාන්නම් මේක හදන්නේ කොහොමද කියලා ඔයාලට එතනනුත් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් ඒ වීඩියෝ එකේ පොඩි අතපසු වීමක් වෙලා තියෙනවා. ඒක කියන්නත් එක්ක තමයි මේ වීඩියෝ එක අරගෙන ආවේ. සහ මම මේ Zener diode check කරගන්න පුළුවන් එකත් ඇතුළත් කරලා මේ වීඩියෝ එක පුංචියට හරි අද ඔයාලට අරගෙන ඉන්න ඕන කියලා හිතුණා. ඉතින් මේ LED bulb tester හදන හැටි වීඩියෝ එකේ මම හරියට ඔයාලට කියලා දුන්නත් circuit diagram එක වීඩියෝ එකට ඇතුළත් කරද්දී පොඩි අතපසු වීමකින් මේ circuit එකේ තියෙන මෙන්න මේ 3.3 කේ resistor මම circuit diagram එකට ඇතුළත් කරලා නැති නිසා එන්නේ ඒක නිවැරදි කරන්නත් එක්ක තමයි මට අද මේ වීඩියෝ එක පුංචියට හරි Zener diode check කරන එකත් එක්ක වීඩියෝ එකක් කරන්න ඕන කියලා හිතුණා. ඉතින් නිවැරදි කරන ලද සර්කිට් එක මම මේ වීඩියෝ එක යන අතරතුරේ දාලා තියන්නම් ඔයාලට. එතනනුත් හරි හැටි බලා ගන්න පුළුවන් වෙයි මේක හදන්නේ කොහොමද කියලා. ටීවී වල backlight LED check කරනවා වගේම සහ අනිකුත් LED check කරනවා වගේම ඔයාලට Zener diode වලත් voltage එක check කරගන්න පුළුවන්. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේකේ Zener diode check කරගන්නේ කොහොමද කියලා. මං ගාව තියෙනවා Zener diode කීපයක් ඔයාලට පේනවා ඇති. ඒවයි කිසිම දෙයක මොකුත් නම්බර් නැහැ. සමහර වෙලාවට මැකිලත් එනවා තියෙනවා. සමහර පොඩි Zener diode වල නම් voltage එක කරකවල බලද්දී කෙටියෙන් ගහලා තියෙනවා voltage එක කීයද කියලා. ඉතින් මම කියලා දෙන්නම් කොහොමද ඒක check කරගන්නේ කියලා. අපි Zener diode එකක් ගමු. Zener diode එකේ ඔයාලට පේනවා ඇති මේ පැත්තේ තියෙනවා කළු ඉර. කළු ඉර නැති පැත්තට tester එකේ වයර් එක තියාගන්න තියෙන මේ විදිහට. ඊට පස්සේ tester එකේ output එකේ දාන මෙතන තියන්න තියෙන්නේ. මට පේනවා ඒක වෝල්ට් 17ක වගේ Zener diode එකක්. අපි තව එකක් check කරලා බලමු. මේ Zener diode එකේ වෝල්ට් 18 වගේ ගහලා තිනවා. අපි බලමු මේකේ කියන ගාන තියනවද කියලා. ඔව් අර පේනවා වෝල්ට් 18ක Zener diode එකක්. තව එකක් බලමු. එක වෝල්ට් 20ක Zener diode එකක්. මේක වෝල්ට් 4ක Zener diode එකක්. ඉතින් මේ Zener diode එක පැත්ත මාරු කරලා යමුනොත් මේක වැඩ කරන්නේ නැහැ. සහ Zener diode එක ෂෝට් වෙලා තිබුණොත් මම අර කලින් කිව්වා වගේම මේ මීටර එක මේ වයර් එක ෂෝට් නම් මෙතන 0 වෙනවා. අන්න ඒ විදිහටම තමයි Zener diode එකක් පිච්චිලා ෂෝට් වෙලා තිබුණොත් මෙතන 0 තමයි අපට පෙන්වන්නේ. අපි තව එකක් බලමු. මේකේ වෝල්ටේජ් එක ගහලා තිබුණාද? ඒක 15යි වෝල්ටේජ්. බලමු මේක තියනවද කියලා ඒ විදිහට. 15යි වෝල්ටේජ්. ඉතින් ඔන්න විදිහට ඔයාට LED bulb විතරක් නෙවෙයි Zener diode උනත් ඔයාට මේ LED bulb tester එකෙන් ඉතාමත් ලේසියෙන් ඔයාට check කරගන්න පුළුවන්. ඉතින් මේ අද කියලා දීපු පුංචි දේවලුත් එක්ක අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඉතින් එහෙනම් නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු හැමෝටම ජය වේවා.